ඔන්න එහෙනම් මාස ගාණක් තිස්සේ අපේ ෆෑන්ස්ලා අපෙන් ඉල්ලපු එයාව ඔයාලට ඉස්සෙල්ලාම පෙන්වන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. අපි ඔක්කොටම ඉස්සෙල්ලා මේ බස් එකේ එළියට අපි කරලා තියෙන වෙනස්කම් ටික ගිහින් බලමු. මේ විශේෂයෙන් කියන්න දෙයක් තියෙනවා. මේකට ඇවිල්ලා මේ ලොරි චැසි ෆෝම් කරනවා, ලේලන් බස් එකක් හදලා උඹලා මහ ලොකුවට පෙන්වන්න හදනවා. ඒ වගේ දේවල් කියන කට්ටිය නම් මේ කමෙන්ට් සෙක්ෂන් එකට අපි බලාපොරොත්තු වෙන්නේ නෑ. මොකද මේ බස් එකෙන් අපි පෙන්වන්න හදන්නේ ලංකාවේ අපේ කොල්ලන්ගේ තියෙන නිර්මාණශීලීත්වය මිසක් ලේලන් බස් ෆෝම් කිරිල්ලක් නෙමෙයි. ඉතින් ඒ හැඟීමෙන් බලන්න පුළුවන් අය විතරක් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ විදිහට ලේලන් බස් එක මූණ සම්පූර්ණයෙන්ම මොඩිෆිකේෂන්ස් කරේ. ඔව්. ඉතින් කලින් බස් වලත් ලයිට්ස් දෙකක් දාලා පොඩි පොඩි වෙනස්කම් කරලා තියෙනවා. හැබැයි මේ බස් එකේ අපි ඔයා එන්න ළඟට King Long AC bus එකට එන ලයිට්ස් දෙකක් සම්පූර්ණයෙන්ම අපි ලේලන් හෙඩ්ලයිට්ස් අයින් කරලා ෆික්ස් කරලා බම්පර් එකත් සම්පූර්ණයෙන්ම ජපනීස් වෙහිකල් එකක වගේ ජපනීස් බස් එක වගේ පෙනුමක් එන්න අලුතෙන්ම හදලා විශේෂම දේ එන්න ළඟට.